මිලා තවත් හරි අපූර්ව සෞන්දර්යාත්මක අර්ථවත් සන්ධ්‍යාවක් පිළිබඳව කියන්නයි මම මේ ආවේ. මිලා ප්‍රසංගය. රත්මලාන කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ ජෛව තාක්ෂණය පිළිබඳ මහාචාර්ය, ඒ වගේම එම පීඨයෙහි පීඨාධිපති මහාචාර්ය ප්‍රසන්න ප්‍රේමදාස. ප්‍රසන්න ප්‍රේමදාස ගායන ශිල්පියාගේ ඒක පුද්ගල ගී ප්‍රසංගය මිලා කියලා කියන්නේ. ඔබ අසා ඇති ගීත වගේම නවතම ගීතත් ඔබ අසා ඇති බොහොම අර්ථවත් ගීතත් මේ ප්‍රසංගයෙහි ගායනා කරනවා, ඒවා පිළිබඳව කතා කරනවා. මාර්තු මාසේ 12 වෙනිදා හවස 3ට සහ හවස 6:30ට වැඩසටහන් දෙකක්, ප්‍රසංග දෙකක් පැවැත්වෙනවා. ඉතින් ඔබ සියලු දෙනාට බොහොම ආදරෙන් ආරාධනා කර සිටිනවා මාර්තු මාසේ 12 වෙනිදා සවස අපිත් එක්ක එකතු වෙමු කියන්න. මේ ගීත පිළිබඳව සුන්දර කතා බහකට ඔබගේ රසවින්දනය උදෙසා කෙරෙන සුන්දර කතා බහකට මම එනවා. ඒ වගේම සුපුරුදු පරිදි අපේ සොඳුරු සන්නිවේදකයා මහේෂ් නිශාංකත් එනවා. ඉතින් බොහොම ආදරෙන් නැවතත් ආරාධනා කර සිටිනවා මේ මිලා ප්‍රසංගයත් එක්ක අපිත් එක්ක එකතු වෙන්න.